Right, সুবিধাও যাক কেমন আমার, আই থিঙ্ক අද වීඩියෝ කතා කරන්නේ අපි ටික්ටරි ලයිව් අපේ මෙතන එකට අපේ සිස්ටම් එකට ට්‍රේඩ් කරනවාද උනන්ට බලන්න පුළුවන් අපේ ජර්නල් එක අප්ඩේට් කරගෙන අපි ට්‍රේඩ් කරගෙන යන වීඩියෝ එකක් තමයි මේ අප්ඩේට් කරන්නේ මේ දැන් ටයිම් එක ඇවිල්ලා රෑ 12:30යි ඒ කියන්නේ 12:40යි 12:39යි උනන්ට මෙතන ටයිම් එක පේනවා මේ 5:14 එලිවෙන අතේ තමයි මේ වීඩියෝ එක හදන්නේ ඉතින් මම ට්‍රේඩ් කරන්න ඕන කියලා හිතුණා මේ අපේ සිස්ටම් එකට කොහොමද මේකේ කරගෙන යන්නේ කියලා ඔයගොල්ලන්ට ඇත්තටම මේක ගැරන්ට් කරන්න පුළුවන් සිස්ටම් එකක්ද කියලා මේ හිතනවා ඇති සමහරක් අය ඉතින් ඒගොල්ලන්ට ප්‍රූෆ් එකක් විදියට සහ හැමෝටම අපේ සිස්ටම් එක මොන වගේද කියලා බලා ගන්න තමයි මේ වීඩියෝ එක ඇත්තටම මම ක්‍රියේට් කරන්නේ ඉතින් මේ मेगा वीडियो की विरणकम बलन मम ट्रेड कर लाइव ट्रेड दहांट मगे थीन रूल्स एंड रेग्युलेशन उड तमाइ अभी ट्रेड मम ट्रेड करनी ये मगे कौशिक मे मसे विसीवेन तीयनवाड़क कौशस् तीयनवा स्ट्राटी दहा विस कथा करवा ये मनी मेनेजमेंट डिसिप्लिन के ट्रेड बिल करना हर विधि ई थिंक मगे को मगे तेक् संबंध करना मगे नीति अट मगे रेग्युल रूल तीन अन्न ए रूल उड़कर कमती आय ट्रेड करमती आय इतना को संबंध मुखद विधि वेडकर मगे को संबंध देखनीस මම කියන විදිහට කරගෙන යන්න පුළුවන් අය විතරක් මේකට ජොයින් වෙන්න. ඉතින් මම අනිවාර්යෙන් ගැරන්ට් කරනවා අනිවාර්යෙන් ට්‍රේඩ් කෙනෙක් බිල්ඩ් කරනවා කියන එක මම වගකීමෙන් කියනවා. මොකද මේක මේ වන් ඩේ කෝස් එකක්වත් පැයක දෙක කෝස් එකක්වත් නෙමෙයි. මේක උඩින් අපි දවස් 5ක් වගේ කරනවා. ඉතින් මේ දවස් 5 ඇතුළත ටික් ට්‍රේඩින්, ටෙක්නිකලි මාකට් ඇනලයිස් කියන දෙකම කවර් කරනවා. අපි මේ දෙක යටතේම ට්‍රේඩ් කරනවා. ඉතින් ඔගලන්ට ඇත්තටම හොඳ මේ නොලෙජ් එකක් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙයි. ඔගලන්ගේ ඩිසිප්ලින් හදා ගන්න පුළුවන් වෙයි. ඇත්තටම මගේ කෝස් එකට එන අයගෙන් 80%ක්ම ඇත්තටම ට්‍රේඩින් වලට يعني ට්‍රේඩර් කෙනෙක් විදියට බිල්ඩ් අප් වෙනවා. ඉතින් අනිවාර්යෙන් මම එක කරනවා මම කියන විදියට වැඩේ කරන්න කැමති අයට. අර සමහර අය ඉන්නවා මේ එයාගේ ඒගොල්ලන්ගේ මතයට ට්‍රේඩ් කරනවා අපි දැන් සිස්ටම් එක. ඉතින් එහෙම ට්‍රේඩ් කරද්දී අපි දැන් සිස්ටම් එක නෙමෙයි ලෝකෙ මොන జగත දුන්නත් ඒක නාට ට්‍රේඩ් කරන්න බෑ. ඉතින් ඒක හැමෝම මතක තියාගන්න. ඉතින් දැන් මම මේ අපේ සිස්ටම් එකත් එක්ක අපේ ජර්නල් එක අප්ඩේට් කරගෙන මම අපේ ජර්නල් එක තමයි මේ තියෙන්නේ. ජර්නල් එකත් අප්ඩේට් කරගෙන මම මගේ මේ දැනට ට්‍රේඩ් කරන මේක සිස්ටම් එකට ඕ අන්ඩර් කියන සෙක්ෂන් එකේ ඒ සිස්ටම් එකට ට්‍රේඩ් කරනවා. ඇත්තරම මේ අපේ ජර්නල් එකෙන් කරන්නේ මනි මැනේජ්මන්ට් එක. ට්‍රේඩර් කෙනෙක් වුණාම රිස්ක් මැනේජ්මන්ට් එක. රිස්ක් රිවෝඩ් එකක් තියෙන්න ඕනනේ. ඉතින් අන්න ඒක අපි මෙන්න මේ ජර්නල් එක හරහා බිල්ඩ් කරලා තියෙනවා. ඉතින් මේ ජර්නල් එක ඔයගොල්ලන්ට අප්ඩේට් කරගෙන අපේ කෝස් එකත් එක්ක දිගට යන්න පුළුවන්. මේකට මේ සිස්ටම් එකට වැඩ කරද්දී 99%ක් winning rate එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන්න මේකෙදී ඔයගොල්ලන්ට මේ අදහසක් ගන්න පුළුවන් ඒ අපේ කෝස් එක මොන වගේ දෙයක්ද මොන වගේ නොලෙජ් එකක්ද ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඇත්තටම සාර්ථක වෙන්න පුළුවන්ද කියලා ඔයගොල්ලන්ට මේ අදහසක් ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලමු. මේකෙදී මේ මම කතා කරගෙන යන ගමන්ම ට්‍රේඩ් කරගෙන යන්න. හොඳයි මගේ ජර්නල් එකේ දැන් තියෙන්නේ මම බැලන්ස් එක 20ක් තියෙන ඩොලර් 20ක් තියෙන account එකකින් තමයි පටන් ගන්නෙ. හරි මම මේක ගැන වැඩි පැහැදිලි කිරීමක් කරන්න යන්නේ නැහැ. මොකද අපි කෝස් එකට එන අයද මේක සම්පූර්ණ පැහැදිලි කිරීමක් එක්ක මේක සම්පූර්ණයෙන්ම හම්බෙනවා. ඉතින් මම account balance එක ඩොලර් 20ක් විදිහට يعني වට ඩොලර් 20කින් පටන් ගන්න කෙනෙක් විදිහට තමයි මම මේ ඇඩ් කරගෙන තියෙන්නේ. රයිට්. එතකොට අපි total trade 10ක් දානවා. අපි total trade 6ක් win කරනවානේ. අපේ pay out එක 140යිනේ. එසයිකට 40 කියලා දාලා තියෙනවා. එතකොට අපේ target එක තියෙනවා මේ වෙලාවේ profit එක 2.91 ඩොලර් 2.91 එක profit එකකින් තමයි අපි මේ end වෙන්නේ. හරිද? session එක end වෙන්නේ. right. එතකොට
අපිට ස්ටේක් එක විදිහට ඩොලර් 2.55ක් හම් වෙලා තියෙන පළවෙනි ස්ටේක් එක. රයිට් මම මගේ සිස්ටම් එකට ඩොලර් 2.55ක් දාලා ට්‍රේඩ් එකක් දානවා මගේ සිස්ටම් එක අනුව. රයිට් ට්‍රේඩ් ට්‍රේඩ් එක මම වින් කරා. හොඳයි. මගේ එන්ට්‍රි එක මම වින් කරා කියලා අප්ඩේට් කරනවා. රයිට්. ඊළඟට මට ට්‍රේඩ් එකක් දාන්න එනවා 1.99. මම ඒ ට්‍රේඩ් එක 1.99 ට්‍රේඩ් කරනවා. ट्रेड दीन करा मैं डॉलर सत फस्ट प्रॉफिट टैक् लगना ओके ट्रेड मतलब दी एक दशम तुना ही नमी थ्री तपि ट्रेड टैक् दाम මෙතන මේ අපි ට්‍රේඩ් කරන සිස්ටම් එකක් තියෙනවා මෙන්න මේ සිස්ටම් එක බල ඇනලයිස් කරලා සහ අපි මෙතන මාකට් ඇනලයිස් මේ මේ ලාස්ට් ඩිජිට් එක ඇනලයිස් කරලා තමයි ට්‍රේඩ් එක දාන්නේ මම මේ ඒ ඒ විදිහට තමයි අපි දිගට කරගෙන යන්නේ ඉතින් මේ සිස්ටම් හැම දෙයක්ම ඔයගොල්ලන්ට කියලා මේ එක සිස්ටම් එකක් විතරයි අපි මෙතන ප්ලේ කරන්නේ මේ ට්‍රේඩ් එකත් මම වින් කරා ඩොලර් 157ක් රයිට් ඉතින් එක ඕකේ මම ඒකත් අප්ඩේට් කරනවා ට්‍රේඩ් වින් टारगेट प्रॉफिट दशम अटा राइट ये ट्रेड डेट विन करा साता तीस तू नहीं सो ओके राइट इलाके टेस साता तीस ना में तमें ट्रेड डेक बैठे नहीं बिंदु आई पॉइंट तू नहीं ना में अबे ट्रेड डेक यानी बिंदु आई पॉइंट तू नहीं ना में राइट में तो ना अबे प्रेजेंट एजिक सी एल सी या क्वीन दैन डेक ट्रेड डेक का थ्रो स्टेज ने तीन सा හොඳයි මම මෙතෙන්දී 0.399 ට්‍රේඩ් එක දානවා right මේ ට්‍රේඩ් එක ලොස්ට් වෙන ලොස්ට් වුණා ප්‍රශ්න නැහැ අපි මේ ලොස්ට් වෙන හරිය කියලා දාන්න මොකද මෙතන ලොස්ට් එක ඕගොල්ලන්ට පෙන්නන්න නැති නිසා අපි සිස්ටම් එකේ මේ අප්ඩේට් එක මොන වගේද කියලා right මම දාන්න ට්‍රේඩ් එක ලොස්ට් වෙනම කියලා දාන්න බෑ මාකට් එක ඇනලයිස් කරලා ට්‍රේඩ් එක දාන්න okay right බලන්න ट्रेड विन करा सत दर मेतने मेक अनलाइज कर दाने मेन मे सिस्टम का दादी इतने लोस्ट इन मेकमा ये कारण अरे बल मुंत अपडेट कर ला ट्रेड पहा तेट वीन रईट इतकोट सत को ट्रेड दाने सत को ट्रेड दाने सत तीस पहा ट्रेड रईट मेन ट्रेड सत को मिनिमम राइट ट्रेड एक विन करा सात दो लाख प्रॉफिट टेल अभी मैं एक दी अपडेट कर लूँ वाला मो ओके प्रॉफिट टेल डाल दो एंड
2.93ක මේ බැලන්ස් එකක් තියෙනවා මිතර. 2.93ට වැඩි මොකද සත 11කින් නෙවෙයි දැන් මේ සත 35න් දාපු නිසා ඩොලර්ස් 3ක් විතර ප්‍රොෆිට් එකක් දැනට මගේ account එකේ තියෙනවා 84.26ක්. ඔයගොල්ලෝ දැක්ක 81.05ක් තමයි තිබුණේ. ඩොලර් 3.01ක ප්‍රොෆිට් වල 3ක ප්‍රොෆිට් එකක් ඇතර. ඩොලර් 3ක ප්‍රොෆිට් එකක් නිසා දැන් මට පුළුවන් මෙතෙන්දී අපිට 2.93න් ට්‍රේඩ් එකක් දාන්න. හරි 2.93න් මම ට්‍රේඩ් එකක් දාන්නම් ඔයගොල්ලන්ට. ඒක වින් කරත් ප්‍රොෆිට් කරත් ප්‍රශ්න නැහැ අපිට. ඒකෙදී ලොස්ට් එකක් ගියත් අපිට ලොස්ට් කවර් කරන්න පුළුවන් සිස්ටම් එකක් මේකේ තියෙනවා. ඒක පෙන්වන්න තෝරන නිසා මම 2.93න් ට්‍රේඩ් එකක් ඔයගොල්ලන්ට දාලා පෙන්නනවා. එම එක දිගට ට්‍රේඩ් 6ක් වින් කරා. ඒකයි මේකේ මේ අපේ අර සිස්ටම් එකේ තියෙන පවර්ෆුල් එක නිසා තමයි එහෙම වෙන්නේ. රයිට්. ඒ ට්‍රේඩ් එකත් වින් කරා $1.2. එතකොට මම එකත් වින් කරා කියලා අප්ඩේට් කරන්න. අපේ ජර්නල් එකත් එක්ක වැඩ කරගෙන යද්දී ඇත්තටම මේ ලොකු ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. එක තමයි ඉතින් අත් කතාව 70% 100% winning percentage එකක්. එතකොට මගේ profit එක ඇවිල්ලා දැනට මම target profit එක 2.91යි target කරේ. 2.91ක target කරලා ඊටත් වැඩි profit එකකට දැනට ගිහින් තියෙනවා $4.25ක profit එකක් තියෙනවා. ඉතින් මේ පොඩි account එකක් විදිහට කරගෙන යන්නේ කොහොමද කියලා මම දල අදහසක් ඔයගොල්ලන්ට දුන්නේ සරල පැහැදිලි කිරීමක්. ඉතින් වීඩියෝ එක ඉවරණ එකම බලපු කෙනෙක් නම් ඔයගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන් මොකද්ද අපි මෙතෙන්දී අපි මේ කෝස් එකක් කියලා මේ මොකද්ද කරන්නේ? අපි මොකද්ද මේකෙදි මේ ට්‍රේඩ් කෙනෙක් බිල්ඩ් කරනවා කියලා මේකෙදි කරන්නේ මොකක්ද කියලා පැහැදිලි වෙන්නේ නැති ඔයගොල්ලන්ට. ඉතින් මේ එක දිගට ට්‍රේඩ් හතක් අපේ සිස්ටම් එකෙන් ට්‍රේඩ් කරලා එක දිගට ට්‍රේඩ් හතක් වින් කරා වගේම අපේ මනි මැනේජ්මන්ට් සිස්ටම් එකත් එක්ක ට්‍රේඩ් කරද්දී ඔයගොල්ලන්ට ලයිෆ් ටයිම් එක සාර්ථකව කරගෙන යන්න පුළුවන් කියලා අපි ගැරන්ට් කරනවා. ඉතින් අන්නේ ගැරන්ටි එක දෙනවා ඕනම කෙනෙක්ට. මට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන් ඔයාලට. රයිට්. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. ලයිව් වීඩියෝස් දිගටම අරන් එනවා. ඔගලන්ට මේ මොනවායි ප්‍රශ්න තියෙනවා නම් මගේ නම්බර් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒ වගේම ස්ක්‍රීන් ඩොලර්ස් ස්ක්‍රීන් නෙට්ල ඩොලර්ස් අවශ්‍ය නම් ට්‍රේඩින් වලට ඒකත් අපේ මං හරහා ගන්න පුළුවන්. ඒකටත් ඔයගලන්ට පුළුවන් මට කතා කරන්න. අපේ කලින් වීඩියෝස් බලපු නැති කෙනෙක් නම් ඒ වීඩියෝස් ටික අනිවාර්යෙන් බලන්න. මොකද ඒවයි ඔයගලන්ට වැදගත් කාරණා ගොඩක් තියෙනවා. ඉතින් වීඩියෝ එක නරඹට බොහොම ස්තුතියි. අපේ කෝස් එක මේ මාසේ 20 වෙනිදා තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් සම්බන්ධ වෙන්න වැඩි විස්තර දැනගන්න මගේ නම්බර් එක පළා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා කතා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ගන්න දේක් තියෙනවා නම් ඔයගලන්ට වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. channel එකත් subscribe කරන්න. මොකද මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාලගේ ෆෝන් එකටම ගෙන්න ගන්න පුළුවන් නිසා. හොඳයි. මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. ඔයගොල්ලන්ට ජය වේවා.